ඉතින් සාදරෙන් ආදරෙන් පිළිගන්නවා මං චැනල් එකට. ඔයාලා හොඳින් ඉන්නවා කියලා ඉතින් පිළිගන්නවා. අද ඉතින් ඩොග් එකක් ගෙනල්ලා තියෙන පොඩි මේ බඩු ටික මෙහෙම තියෙනවා. මං එදා වීඩියෝ එකක් දාලා තිබ්බා. මෙන්න මේකේ ලයිට් එක කරලා මෙතන කිසි බඩුවක් නෑ. එක බඩුවක් නෑ, ඔක්කොම අස් කරා. මට හෙට වීඩියෝ එකක් දාන්න බැරි වෙයි සාමාන්‍යයෙන්. අද වීඩියෝ එකක් දාන්න බැරි වෙයි, හෙට දාන්න පුළුවන් වෙයි. හෙට තමා මේසෙ ගේන්නේ මම. ඒක හින්දා මෙතන අපේ ඉලෙක්ට්‍රොනික බඩු ඔක්කොම තියෙනවා. මෙතන මෝටර් බැටරි මෝටර් සර්කිට් තියෙනවා. මෙතන අපේ කීබෝඩ් මවුස් ටික තියෙනවා. කම්පියුටරේ මොනිය තියෙනවා. මෙතන තියෙනවා අනිත් එක. අපි එහෙනම් ඊළඟ බ්ලොග් එක පාර්ට් 2 බ්ලොග් එක ගේන්න මගේ යාළුවෝ ආදරෙන් ඉන්න. දැන් පාර්ට් 2 බ්ලොග් එකත් ගේන්නම් මම මේ දවසේම ට්‍රැක්ටරේ යන බ්ලොග් එකක් තමයි ඒක. එහෙනම් අදට ගිහින් එන්නම්. මම ඔයගොල්ලන්ට සුබ දවසක් වේවා. හෝ හෝ ඊට කලින් මම කියන්න යන්නේ 1xBet site එක ගැන. ඒ සයිට් එකෙන් පුළුවන් ඔයාලට ඉතින් ක්‍රිකට්, ෆුට්බෝල්, රග්බි අන්න ඒ වගේ ගේම් ප්ලේ කරලා වැඩි මුදලක් සොයාගන්න. එහෙනම් ප්‍රෙමෝ කෝඩ් එකක් නම් නෑ තාම මට. එහෙනම් ඔයාලා ප්‍රෙමෝ කෝඩ් එකක් වීදුවකින් හරි ඔය සාමාන්‍ය කට්ටියක් ඉන්නවා එයාලගෙන් යූස් කරන් ගන්න. එහෙනම් ලින්ක් එක තියෙනවා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ.